ආයුබෝවන් හෙළබිස් YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අපි අදත් ඔයාලා වෙනුවෙන් අරන් ඇවිත් තියෙනා තවත් වටිනා ස්වයං රැකියා අවස්ථාවක්. ඉතින් වීඩියෝ එක පටන් ගන්න කලින්ම මතක් කරනවා ඔයා තාමත් අපේ YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම පහළින් තියෙන subscribe button එක ක්ලික් කරලා තියාගන්න කියලා. එහෙනම් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට ගිහින් බලමු අපි අද ඔයාලා වෙනුවෙන් අරන් ආපු ස්වයං රැකියා අවස්ථාව මොකද්ද කියලා. ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් රැකියාවක් ගැන පළවෙච්ච දැන්වීමක් ගැන තමයි අද අපි මේ විග්‍රහය කරන්න යන්නේ. අපි බලමු මේ වගේ දැන්වීමක ඇත්තට මොනවද කියවෙන්නේ, ඒ වගේම අවධානය යොමු කරන්න ඕනේ කරුණු මොනවද කියලා. හොඳයි. එහෙනම් අපි කෙලින්ම යමු මේ දැන්වීමේ හරියට. ඒ කියන්නේ මේ රැකියාවෙන් ලබා දෙන්න පොරොන්දු වෙන ප්‍රධානම දේ මොකක්ද? මෙතනදී එයාලා කියන ප්‍රධානම දේ තමයි සම්පූර්ණයෙන්ම ගෙදර ඉඳන් කරන්න පුළුවන් පැන්සල් පැක් කරන සරල වැඩක්. බලන්න කිසිම සංකීර්ණ දෙයක් ගැන කියවෙන්නේ නැහැ. ප්‍රධානම ආකර්ෂණය තමයි ගෙදර ඉඳන් වැඩ කරන්න ලැබෙන එක. හරි. දැන් ඕනෑම රස්සාවකට ඉල්ලුම් කරන්න කලින් බලන්න ඕන දෙයක්නේ සුදුසුකම් නේද? අපි බලමු මේ අවස්ථාවක ඉල්ලුම් කරන්න පුළුවන් කාටද මොන වගේ සුදුසුකම්ද ඕනේ වෙන්නේ කියලා. මෙන්න බලන්න සුදුසුකම් නම් හරිම සරලයි. වයස අවුරුදු 18ට වැඩි වෙන්න ඕන. ඒ වගේම ලංකාවේ ඕනෑම තැනක ඉන්න කෙනෙක්ට මේකට ඉල්ලුම් කරන්න පුළුවන්. ඒ කියන්නේ විශේෂ අධ්‍යාපන සුදුසුකම්වත් පළපුරුද්දක්වත් මෙතනදී අදාළ වෙන්නේ නෑ. හොඳයි, සුදුසුකම් එහෙමනම් වැඩේ මොකද්ද? ඇත්තටම මොකද්ද කරන්න තියෙන්නේ? මේ දැන්වීමේ හොඳම දේ තමයි ඒකත් හරිම පැහැදිලිව පියවරෙන් පියවර කියලා කියලා තියෙන එක. මේ බලන්න මුළු ක්‍රියාවලියම හරිම සරල පියවර තුනයි. එයාලා පැන්සලුයි පැකට් ටිකයි දෙනවා. අපි ඒ ටික පැක් කරනවා, ආපහු භාණ්ඩ බාර දෙනවා. එච්චරයි. හරිම සරලයි. හරි, වැඩේ ගැන දැන් දන්නවනේ. එතකොට සල්ලි ගෙවීම් වෙන්නේ කොහොමද? ඕනම කෙනෙක්ට වැදගත්ම කොටසනේ ඒක. මෙන්න එයාලා කියනවා ගෙවීම් කරන්නේ මාසේ අන්තිමට නෙවෙයි. සතියෙන් සතිය. ඒ කියන්නේ වැඩ කළාම සතිපතා අතට මුදලක් එනවා. හැබැයි මෙතන තියෙන වැදගත්ම දේ තමයි ගෙවන විදිහ. ඒ කියන්නේ ස්ථිර පඩියක් නෙවෙයි. මේකෙදි ගෙවන්නේ කරන වැඩ ප්‍රමාණයට. පැන්සල් වැඩිපුර පැක් කළොත් සල්ලිත් වැඩියෙන් හම්බෙනවා. අනෙක සල්ලි කෙලින්ම බැංකුවට එන එකත් ලොකු පහසුවක්. හොඳයි, දැන් මේ හැමදේම අහලා කෙනෙක්ට මේකට සම්බන්ධ වෙන්න හිතුනොත් ඒක කරන්නේ කොහොමද? එහෙනම් දැන් ස්වයං රැකියාවට අදාළ ඔක්කොම විස්තර ඔයා දැනගත්තනේ. එහෙනම් අපි දැන් බලමු කොහොමද ඔයා මේ ස්වයං රැකියා අවස්ථාව එක්ක නිවැරදිව සම්බන්ධ වෙන්නේ කියලා. ඊටාම පහසුවෙන් වගේම 100%ක්ම නොමිලේ ඔයාට මේ ස්වයං රැකියාව සමග සම්බන්ධ වෙන්න පුළුවන්. ඒකට ඔයාට මුලින්ම කරන්න තියෙන්නේ මේ වීඩියෝ එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ අපි ඔයාලට ලබා දීලා තියෙන මෙන්න මේ ලින්ක් එක ඔබන එක. දැන් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතනින් ඔයාට කරන්න තියෙන්නේ මෙතන පහළින් තියෙන join කියන බටන් එක ඔබලා එතනට ඔබේ නම සහ දුරකථන අංකයක් ඇතුළත් කරන එක විතරයි. ඉන්පසු වැඩ කරන දින දෙකක් හෝ තුනක් ඇතුළත අපේ ආයතනය විසින් ඔයාව මේ සඳහා සම්බන්ධ කර ගැනීම සිදු කරනවා. මේ විදිහට ඊටම පහසුවෙන් ඔයාට රැකියාව එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. මේ ගැන ඔයාට තවත් මොනවා හරි දැනගන්න තියෙනම් අනිවාර්යයෙන්ම පහළින් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපේ channel එකත් subscribe කරලා තියාගන්න අමතක කරන්න එපා. අපි තවත් මේ වගේම වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙනකන් අදට ගිහින් එන්නම්. ඔයාලා හැමෝටම සුබම සුබ දවසක්.